අයබෝන් හැමෝටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම මිත්‍රයෙක් වෙනුවෙන්ම අලුත් පාඩමක් අරන් ආවා. ඉතින් මේ පාඩම ගොඩක් වැදගත් වෙනවා. මෙන්න මේ වගේ සිටුේෂන් එකකදී මෙන්න මේ වගේ වෙලාවකදී නිකන් හිතන්න ඔයා අඳුරන කෙනෙක් කලබල වෙලා ඉන්නවා. හරි? අන්න ඒ වගේ වෙලාවට අපි කරන්නේ මොකද්ද? කලබල වෙලා ඉන්නකොට මුලින්ම යාව සනසන එකනේ. හරි යාව සංසුන් කරන එක තමයි කරන්නේ. ඉතින් අද මම කියලා දෙන්න යනවා ඔයාගේ මිත්‍රයෙක් නම් ඔයාට සිංහලෙන් ඔය හැම දෙයක්ම කියලා නැත්නම් දෙමළෙන් කියලා ඔයාට සංසුන් කරවන්න පුළුවන් සනසන්න පුළුවන්. නමුත් හිතන්න ඔයාට හම්බ වෙනවා විදේශිකයෙක්. හරි ටුවරිස්ට් කෙනෙක් නැත්නම් ෆොරන කෙනෙක්. කලබල වෙලා ඉන්න මොකක් හරි හේතුවක් හින්දා. කොහොමද ඔයා එයාව සනසන්නේ? ඉතින් සිංහලෙන් කිව්වට යාට තේරෙන්නේ නැහැ, දෙමළෙන් කිව්වට තේරෙන්නේ නැහැ. එතකොට ඔයා කරන්න ඕන එකම දේ තමයි ඉංග්‍රීසියෙන් එයාව සනසන්න ඕනේ. ඉතින් අන්න ඒ වගේ වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවන් වාක්‍ය ටිකක් අද මම කියලා දෙනවා. මේක තමන්ගේ ජීවිතේට එකතු කරගන්න, මේක ප්‍රැක්ටිස් කරන්න, තව දන්නේ නැති කට්ටියට මේ වගේ දේවල් කියලා දෙන්න. මේ පාඩම හරියට ඉගෙනගෙන. තේරුණාද? හරි, වැඩි කතාවක් නැතුව අපි බලමු මොනවද මේ වාක්‍ය ටික කියලා. ඉතින් ඔයාටත් පුළුවන් මේ ටික හරියට ඉගෙන ගත්තොත් කලබල වෙලා ඉන්න කෙනෙක්, සංසුන් නැති කෙනෙක්ව කොහොම හරි මේ ටික කියලා සංසුන් කරවන්න. හරි, මේ ටික ඉගෙන ගමු. මුලින්ම කරන්න ඔයා හිතන්න දැන් කවුරු හරි අවුල් වෙලා ඉන්නවා. කවුරු හරි කලබල වෙලා ඉන්නවා. ටග්ගල එතනට ගිහිල්ලා ඔයාව හඳුන්වලා දෙන්න මුලින්ම. ඒ කියන්නේ මේ ලොකුවට ඔයා ගැන, ඒ කියන්නේ myself කියලා ඔයා හඳුන්වලා දෙන්න යන්නේ නැහැ. එහෙම නෙමෙයි, ඔයාගේ නම කියලා ටග් ගාලා කියන්න මේ මොකක්ද ඔයාගේ නම කියලා අහගන්න. right? මුලින්ම ඔයාව හඳුන්වලා දෙන්න. My name is Dilan. Hello, my name is Dilan. So what's your name? කියලා ටග් ගාලා එයාගේ නම අහගන්න. දැන් දන්න එහෙම තමයි මුලින්ම අපි ඒ වගේ වැඩකට යනකොට ටග් ගාලා එයාගේ නම අහගන්න. එයාගේ නම අහන කලින් ඔයාගේ නම කියලා ඔයාව introduce කරලා ඉන්න. Hello, my name is Dilan and what's your name? My name is Peter. හරි, අන්න එහෙම කියයි. හරි? එතකොට අන්න එතන ඉඳන් conversation එක පටන් ගන්න පුළුවන්. තේරුණාද? Hello, my name is Dilan and what's your name? Yeah, my name is Peter. හරි, ඊට පස්සේ දැන් ඔයා දන්න මොකක් හරි දෙයකට කලබල වෙලා ඉන්නේ කියලා ඊට පස්සේ කෙලිම ඔයාට ඕනනම් අහන්න පුළුවන්. Hey, what's wrong with you? Hey, what's wrong with you? අන්න එහෙම අහන්න පුළුවන්. නැත්නම් what's your problem? What's wrong with you? මොකද ඔයාට වෙලා තියෙන්නේ? What happened to you? සරලවම අහන්න පුළුවන් නේ. What happened to you? නැත්නම් what's wrong with you? නැත්නම් what's your problem? නැත්නම් what's your issue? Right? What's wrong with you? What happened to you? What's your problem? අන්න මේ වගේ දේවල් අහන්න පුළුවන්. අහලා එයා කියයි මෙන්න මෙහෙම දෙයක් වුණා, මෙහෙම දෙයක් වුණා, මගේ බෑග් එක හොරකම් කළා, නැත්නම් මගේ දරුවෝ නැති වෙලා මට හොයාගන්න බැරුව ඉන්නවා. අන්න ඒ වගේ මොනවා හරි දේවල් එයා කියයි ඔයාට. එතකොට ඔයා මුලින්ම කරන්න ඕනේ එයාව සංසුන් කරවන්න. අන්න සංසුන් කරන්න තමයි අපි මේ වාක්‍ය ටික පාවිච්චි කරන්න ඕනේ. දැන් මම මේ දේවල් ටික උගන්වන්නම්. ඉතින් මුලින්ම එයාව සංසුන් කරන්න මෙන්න මේ වගේ දෙයකින් පටන් ගන්න පුළුවන්. Please calm down. නැත්නම් please stay calm. Please calm down. නැත්නම් please stay calm. හරි, stay calm. කියන්නේ සංසුන් වෙන්න කියන එක කලබල වෙන්න එපා. සංසුන් වෙන්න. Please stay calm. නැත්නම් please calm down. Okay, please cool down. අපි දැන් අර cool down වෙනවා කියන්නේ අර දැන් තරහ ගිහිල්ලා වගේ ඉන්න කෙනෙක්ට අපිට කියන්න පුළුවන් cool down. එහෙම දෙයක් නැහැ මෙතන. Please calm down. Please calm down. ඒක ඔයාගේ මූණෙම පෙන්නන්න. හරි? ඔයත් එයාට support කරනවා. ඔයත් එයාගේ පැත්තේ ඉන්නේ. එයාට help කරන්න ඇවිල්ලා ඉන්නේ. එයාගේ දුක ඔයත් බෙදා ගන්නවා. අන්න ඒ විදිහට මූණ හදාගෙන කියන්න please calm down. නැත්තම් please stay calm. අන්න ඒ විදිහට කියන්න. හරි? දැන් මොකද්ද මුලින්ම අහන්න ඕනේ? ඊට ටක්කල එයාගේ නම අහගන්න. නම අහන්න ඉස්සෙල්ලා ඔයාගේ නම එයාට කියන්නේ hello, I'm Dilan. So what's your name? එයා කියයි මොකක් හරි නම පීටර් හරි මොනවා හරි නමක් කියයි. Yeah, my name is Peter කියයි. ඊට පස්සේ ඔයා අහන්න so what's wrong with you? What's your problem? මොකද ඔයාට වෙලා තියෙන්නේ? නැත්තම් what's your problem? මොකද ඔයාගේ ප්‍රශ්නය? නැත්තම් what happened to you? මොකද ඔයාට උනේ? එතකොට එයා මොනවා හරි දෙයක් කියයි, හේතුවක් කියයි. එතකොට ටක්කල් කියන කලබල වෙන්න එපා. හරි, සංසුන් වෙන්න. Please stay calm. නැත්තම් please calm down. අන්න ඒ වගේ කියන්න. ඔන්න මුලින්ම කියන්නේ please calm down. නැත්තම් please stay calm. ඉතින් ඔය විදිහට කියන්න පුළුවන්. ඉතින් ඕකම තව ලස්සන විදිහකට කියන්න පුළුවන්. ලස්සන නෙමෙයි, කවුරු හරි කලබල වෙලා ඉන්න වෙලාවට අපි මේ ලස්සන වාක්‍ය හොයලා ඉන්නේ. මම කියන්නේ තව ටිකක් හොඳට එක කියන්න පුළුවන්. Try not to panic. Please try not to panic. හරි, ඔයාට යාට කියන්න පුළුවන් කලබල වෙන්න එපා. කලබල වෙන්නේ නැතුව ඉන්න උත්සාහ කරන්න. Please try not to panic. Please try not to panic. ඉතින් ඔන්න ඔකත් ඉගෙන ගන්න. Please try not to panic. කලින් මම ඉගෙනුවේ මොකද්ද? Please stay calm. නැත්නම් please calm down. හරි, අන්න ඒ වගේම එකක්. හැබැයි ඊට වඩා powerful. Please try not to panic. panic වෙනවා කියන්නේ මොකද? කලබල වෙනවා කියන එක. Don't panic. කලබල වෙන්න එපා. එහෙම කියන්නත් පුළුවන්. Please don't panic. එහෙම කියන්නත් පුළුවන්. Please do not panic. තව ටිකක් emphasize කරන්න පුළුවන් නේ. Please do not panic. නැත්නම් කියන්න පුළුවන් try not to panic. Please try not to panic. Please try not to panic. එහෙම කියන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් මම ඔයාලට උදව් කරන්න යන්නේ. කොහොමද කියන්නේ? I'm going to help you. Okay, try not to panic. Try not to panic. I'm going to help you. Try not to panic. I'm going to help you. නැත්නම්
please do not panic, please do not panic, I'm going to help you. Okay, I'm going to help you. ඉතින් මේ I'm going to help you කියන එක කලින් උගන්වපු දෙයට පාවිච්චි කරන්න පුළුවන් නේ. කලින් මම කියලා දුන්නේ please stay calm, නැත්නම් calm down, please calm down, I'm going to help you, I'm going to help you. මම ඔයාලට උදව් කරන්න යන්නේ. දැන් මෙතන I කියන්නේ දැන් මමනේ. දැන් මෙතන අපි නිකන් හිතන්නකෝ දෙන්නේ තුන් දෙනෙක් ඉන්නවා අපි ඔයාලට උදව් කරන්න යන්නේ. Please do not panic, we are going to help you, we are with you. Okay, අන්න ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. We are going to help you, I'm going to help you, right, I'm going to assist you. අන්න ඒ වගේ වචන දාන්න පුළුවන්. මේ help වෙනුවට දාන්න I'm going to assist you, මම ඔයාට උදව් කරන්න යන්නේ. අන්න ඒ වගේම දාලා මේ දේවල් තව ටිකක් බරපතලව කියන්න පුළුවන් නේ. තව ටිකක් ගැඹුරුව කියන්න පුළුවන්. මෙන්න මේකත් ඉගෙන ගන්න. Don't worry. දැන් කලබල වෙලා ඉන්න. Don't worry, please don't worry, don't worry. අන්න එහෙම මොනිනුත් වෙන. Please don't worry, don't worry, everything is going to be okay, everything is going to be okay. හැම දෙයක්ම okay වෙන්න යන්නේ. හරි, හැම දෙයක්ම okay වෙයි. අන්න ඒ වගේ සරල අදහසක් ඔතනින් එන්නේ. Don't worry, please don't worry, everything is going to be okay. ඔන්නෝම කියන්න පුළුවන්. දැන් කෙනෙක්ට හිතන්න පුළුවන් මේ එකක් කිව්වහම ඇතිනේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ කාව හරි සනසනකොට මේ එක වාක්‍යයෙන් දෙකකින් සනසන්න බෑනේ. චුට්ටක් එයාලගෙන් ඉඳලා එයාට එයාගේ හිත හැදෙන විදිහට කතා කරන්න ඕනේ. ඉතින් ඒකින්ද ටික වෙලාවක් කතා කරන්න වෙනවා. ඒ වගේ වෙලාවට මේ හැමදේම පාවිච්චි කරලා එයාගේ හිත සනසන්න පුළුවන්. ඉතින් මේ ඉංග්‍රීසි දන්න කට්ටිය නම් මේවා සාමාන්‍ය දේවල්. ඒ වගේ අයට මේවා සාමාන්‍ය දේවල්. ඉතින් ඒ වගේ කට්ටිය ඉතින් මේ වීඩියෝස් බලලා තේරුමකුත් නැහැ. තමන්ට දැන් ඉගෙන ගන්න ඕන නම් බැලුවට ප්‍රශ්නයක් නැහැ. නැත්නම් සමහරක් වෙලාවට ඒ වගේ කට්ටිය බලනකොට හිතනවා මේ මොනවද? මේවා මේ සරල දේවල් නේ. තමන්ට සරල වෙන්න පුළුවන්. තමන් දන්න හින්දා තමන්ට මේවා සරල වෙන්න පුළුවන්. නැතුව මේ දන්නේ නැති අයට මේවා සරල දේවල් නෙමෙයි. ඉතින් යාලා මුලින් නම් ඉගෙන ගන්න කට්ටිය. ඉතින් ඒ අය වෙනුවෙන් තමයි මම මේ පාඩම් නිර්මාණය කරන්නේ. හරි. මොකද්ද අන්තිමට මම කිව්වේ? Don't worry, everything is going to be okay. ඊට පස්සේ කියන්න පුළුවන් කලබල වෙන්න එපා. Don't worry. හරි. ඕනම එකක් දැන් මම ඊට කලින් කියලා දුන්නා. Please calm down. අන්න ඒ වගේ use කරන්න පුළුවන්. මම මේක බලා ගන්නම්. දැන් ඔයා කාටද කරදරයක් වෙලා තියෙනකොට එයාව සනසනවා. කලබල වෙන්න එපා. Don't worry. මම මේක බලා ගන්නම්. I will take care of it, I will take care of it. එක ටිකක් ස්පීඩ් යනකොට I will take care of it. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. Don't worry, I will take care of it, I will take care of it. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. Don't worry, don't worry. නැත්නම් stay calm, please stay calm, please calm down, I will take care of it. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. ඔන්න ඔය වගේ ලස්සනට කිව්වහම එයාගේ හිත කොහොමත් හැදෙනවා. කවුරු වුණත්. ඔයාට විදේශිකයෙක් හම්බුණත් නැත්නම් ලංකාවේ කෙනෙක් වුණත් කවුරු වුණත් නිකන් හිතන ඔයගොල්ලෝ මේ ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරනවා. අර ඒ වගේ වෙලාවක දුන්නත් මේක ප්‍රැක්ටිස් කරන්න. අපිට කියන්න බෑ මොන වගේ සිටුේෂන් එකක් අපිට හැන්ඩල් කරන්න වේද කියලා මොන වගේ වෙලාවකදී. තේරුණාද? එක වෙලාවදී එක එක දේවල් වෙනවා අපිට හිතා ගන්න බැරි දේවල් වෙන්න පුළුවන් සමහර වෙලාවට. ඉතින් ඒ වගේ වෙලාවට මේවා හොඳටම ප්‍රැක්ටිස් එකේ තියාගන්න, ඔළුවේ තියාගන්න. හරි. මේවා මේ මතක තියාගෙන කරන්න බෑ. නමුත් මේවා මම කියන ප්‍රැක්ටිස් කරගන්න. එතකොට ඒ අදාළ තැනදී මේ අදාළ දේවල් පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. තේරුණාද? right. ඉතින් මම කියලා දුන්නේ මොකද්ද? I will take care of it. හරි. මම මේක බලා ගන්න. මේක අපි මේක බලා ගන්න. කොහොමද කියන්නේ? We will take care of it. Don't worry, we will take care of it. කලබල වෙන්න එපා. Don't worry, worry වෙන්න එපා. අපි මේක බලා ගන්න. Don't worry, we will take care of it. හරි. ඔන්නම කියන්න පුළුවන්. I will take care of it, I will take care of it. ඕකත් ඔළුවේ තියාගෙන තව දෙයක් කියලා දෙන්නම්. මෙතන කලබල වෙන්න දෙයක් නැහැ. ටිකක් අන්න ඒ විදිහට කොහොමද අපි ලස්සනට ඉංග්‍රීසි වලින් කියන්නේ. මෙතන කලබල වෙන්න දෙයක් නැහැ. හරි. Don't worry කියලා පටන් ගන්න. worry වෙන්න එපා. There's nothing. There's කියන්නේ there is කියන එක. හරි. There is. There's nothing to be concerned about. අන්න එහෙම කියන්න පුළුවන්. There's nothing to be concerned about. There's nothing to be concerned. There's nothing to be concerned about. There is කියන එක, right? There's එක short කරලා තියෙනවා. There's nothing to be concerned about. There's nothing to be concerned about. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. මෙතන කලබල වෙන්න දෙයක් නැහැ. හරි. Try not to panic. Try not to panic. Please try not to panic. There's nothing to be concerned about. අන්න එහෙම කියන්න පුළුවන්. Try not to panic. There's nothing to be concerned about. Okay? Okay? I'm going to help you. මම ඔයාට උදව් කරන්න යන්නේ. Okay? I will take care of it. Okay? I'm going to help you. I'm going to assist you. අන්න ඔය වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට දැන් තේරෙනවා මේක හරි ලස්සනයි. හරි ලස්සන විදිහට කෙනෙක්ව කන්සෝල් කරන්න පුළුවන්. මේ කන්සෝල් කරනවා කියන්නේ සනසනවා කියන එක. ඔන්න ඔහම සනසමු. කාට හරි ප්‍රශ්නයක් ආවම ඉංග්‍රීසියෙන් හරි සනසන්න උත්සාහ කරන්න ඕනේ. දැන් කියලා දුන්නේ මොකද්ද? There's කියන එක.
there's nothing to be concerned about. ඒ වගේම මෙන්න මෙහෙම පුළුවන්. Don't worry වෙන්න එපා. Right? I'm going to handle this problem. I'm going to handle this problem. මම මේක handle කරන්න මේ problem එක handle කරන්න මම යනවා. හරි? මම මේක handle කරන්නම් කියන එක. I'm going to handle this problem. Don't worry. Okay? Try not to panic. Stay calm. I'm going to handle this problem. මොනවාක්වත් ඉගෙන ගන්න. මොකද ඔය වගේ දේවල් හරි ලස්සනයි. තව එකක් කියලා දෙන්න. හරි මේක න අවුල් වෙන්න එපා. මේක න අවුල් වෙන්න එපා. හරි? අපි ඔයාලට උදව් කරන්න. So don't feel anxious about it. So don't feel anxious about it. Anxious. Okay? අවුල් කියන අදහස, right? So don't feel anxious about it. We are going to help you. We are going to handle this problem. So don't feel anxious about it. ඒකට so කියලා ඉස්සෙල්ලාම ඉතින් කියන එක. ඉතින් මේක න අවුල් වෙන්න එපා. So don't feel anxious about it. I will handle this problem. නැත්නම් we are going to handle this problem. නැත්නම් I'm going to handle this problem. නැත්නම් I will handle this problem. ඕනම විදිහට කියන්න පුළුවන්. නැත්නම් I'm going to help you. So don't feel anxious about it. හරි මේක න අවුල් වෙන්න එපා. ඉතින් ඔන්න ඔය විදිහටත් කියන්න පුළුවන්. මම හිතනවා මේ අද කියලා දුන්න දේවල් ටික තමන්ගේ ජීවිතයට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේවා පාවිච්චි කරන්න පුළුවන් සිටුේෂන් එකක් આવොත් අනිවාර්යෙන්ම මේ දේවල් පාවිච්චි කරන්න. ඉංග්‍රීසියෙන් කතා කරන්න. ඉංග්‍රීසියෙන් කතා කරන කෙනෙක් තමන්ගෙන් මොන හරි දෙයක් ඇහුවොත් ඉංග්‍රීසියෙන් උත්තර දෙන්න try එකක් දෙන්න. උත්සාහ කරන්න. තේරුණාද? ඉතින් එතකොට තමයි තමන්ටත් මේ දේවල් තව ඉගෙන ගන්න ආසෙ හිතෙන්නේ. මම ඉංග්‍රීසියෙන් උත්තර දුන්නානේ. මට පුළුවන්. එහෙනම් මම තව ටිකක් දේවල් ඉගෙන ගන්න ඕනේ ඉංග්‍රීසියෙන්. තේරෙනවද? තමන් පන්ති ගිහිල්ලා හරි, පන්ති යන්නේ නැතුව හරි, මේ YouTube බලලා හරි, ඉන්ටර්නෙට් එකෙන් ඕනම විදිහකට මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. පන්ති යන්න ඕනම කියලා දෙයක් නැහැ. හොඳේ? ඊට වැඩිය හොඳට උන මේ ඉන්ටර්නෙට් එක පාවිච්චි කරලා අපිට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. තමන් ඉගෙන ගන්න. තමන් ඉගෙන ගත්තොත් ඒ ටික තමන්ගේ දරුවෙක්ට හරි ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඔන්න ඔය ටික ඔළුවට ගන්න. ලබන සතියේත් මේ වගේම වැදගත් පාඩමක් අරන් එන්නම්. ඉතින් මේ පාඩමක් අරන් එනකන් මගේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.